Hello. So how are you? ඉතින් ඔයා හිතලා බලන්න මෙන්න මේ මම කියන විදිහේ අදහස් ඔයාට කතා කරන්න අවස්ථාවක් ලැබිලා තියෙනවද කියලා. සමහරවිට ඔයා කියලා ඇති ප්‍රධානම කාරණේ තමයි එයාලා මට හරියට ගෙව්වේ නැහැ. නැත්නම් මුදල් දුන්නේ නැහැ හරියට. ප්‍රධානම කාරණේ තමයි එයාලට හොඳ ගතිගුණ නැහැ. ප්‍රධානම කාරණේ තමයි ඇයට මේ දේවල් තේරුම් ගන්න බෑ. ඔය ප්‍රධානම කාරණය තමයි අදහස දෙන ප්‍රේස් එක තමයි the main reason is that එහෙනම් අපි බලමු උදාහරණයකින් එක සාකච්ඡා කරලා කොහොමද මේ the main reason is that කියන ප්‍රේස් එකත් එක්ක අපි එදිනෙදා භාවිතා වෙන විදිහේ ඉංග්‍රීසි අදහස් කීපයක් ඉගෙන ගන්න කියලා. මම මුලින්ම කිව්වා ප්‍රධානම කාරණය තමයි එයාලා මට හරියට මුදල් ගෙව්වේ නැහැ. මොනවා හරි ඔයා ජොබ් එකක් කරා ඒ ජොබ් එකේ ඔයාගේ මහන්සියට ඔයාගේ දැනුමට සරලන විදිහේ වැටුපක් එයාලා ගෙව්වේ නැහැ. සමහරට ඒ ආයතනයෙන් ඔයා අයින් වෙලා ඔයා කියනවා ප්‍රධානම කාරණය තමයි එයාලා මට හරියට ගෙව්වේ නැහැ. The main reason is that ඒක තමයි ප්‍රේස් එක. එයාලා මට හරියට ගෙව්වේ නැහැ. They didn't pay me well. Didn't කියන්නේ did not කියන වචන දෙක කෙටි කරලා they didn't pay me well. The main reason is that they didn't pay me well. ප්‍රධානම කාරණය තමයි එයාලට හොඳ ගතිගුණ නැහැ. They don't have good qualities. මෙතනදී don't කියන්නේ do සහ not කියන වචන දෙක කෙටි කරලා තමයි don't කියන්නේ. ප්‍රධානම කාරණය තමයි the main reason is that they don't have good qualities. ප්‍රධානම කාරණය තමයි එයාලට හොඳ ගති ගුණ නැහැ. ප්‍රධානම කාරණය තමයි ඇයට මේ දේවල් තේරුම් ගන්න බෑ. ප්‍රධානම කාරණය තමයි the main reason is that she can't understand these things. She can't. Can සහ not කෙටි කරලා can't. The main reason is that she can't understand these things. ප්‍රධානම කාරණය තමයි ඇයට මේ දේවල් තේරුම් ගන්න බෑ. ප්‍රධානම කාරණය තමයි එයාලා අපේ අදහස් එක්ක එකඟ වෙන්නේ නැහැ. මොනවා හරි දෙයක් පිළිබඳව සාකච්ඡා කරන්න අවශ්‍යයි. ඒ සාකච්ඡා කරද්දී ඔයාලා කියන අදහස් එක්ක අනිත් අය එකඟ වෙන්නේ නැහැ. ප්‍රධානම කාරණය තමයි එයාලා අපේ අදහස් එක්ක එකඟ වෙන්නේ නැහැ. එයාලට තියෙන වෙනස් විදිහේ අදහස්. එතකොට ඔයාලට කියන්න පුළුවන් the main reason is that they do not agree with our ideas. The main reason is that they don't agree with our ideas. ප්‍රධානම කාරණය තමයි එයාලා අපේ අදහස් එක්ක එකඟ වෙන්නේ නැහැ. ප්‍රධානම කාරණය තමයි ඔහුට ඉංග්‍රීසි කතා කරන්න බෑ. සමහර වෙලාවට බොහෝ රස්සාවල් සඳහා ආයුධම් කරද්දී ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව මේ වර්තමානයේ බලනවා. විශේෂයෙන්ම විදේශ රැකියාවන් සම්බන්ධයෙන් foreign employment සම්බන්ධයෙන් මේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව සෑහෙන බලපානවා. එතකොට ඔයාට කියන්න පුළුවන් ඔයාගේ කම්පැනි එකකට කෙනෙක් ඉන්ටර්විව් කරා. හැබැයි එයා ගොඩක් දක්ෂයි. ඒත් ප්‍රධානම කාරණේ තමයි එයාට ඉංග්‍රීසි කතා කරන්න බෑ. ඔහුට ඉංග්‍රීසි කතා කරන්න බෑ. The main reason is that he can't speak English. The main reason is that he can't speak English. ප්‍රධානම කාරණය තමයි ඔහුට ඉංග්‍රීසි කතා කරන්න බෑ. ප්‍රධානම කාරණය තමයි එයා දුම්පානය කරනවා. That's the problem. මේකයි ප්‍රශ්නේ. සමහරට ඔහුට
කැන්සර් එකක් හැදෙන්න පටන් අරගෙන තියෙනවා. කැන්සර් එකේ මුල් අවදියේ ඉන්නේ ඔහු. එතකොට ඔහු ධූම්පානය කරනවා. වෛද්‍යවරයා කියනවා ප්‍රධානම කාරණය තමයි එයා ධූම්පානය කරනවා. The main reason is that he smokes. The main reason is that he smokes. ප්‍රධානම කාරණය තමයි ඔහු ධූම්පානය කරනවා. ප්‍රධානම කාරණය තමයි එයාලා නරක යාළුවෝ ආශ්‍රය කරනවා. එයාලා නරක යාළුවෝ ආශ්‍රය කරනවා. They associate with bad friends. The main reason is that they associate with bad friends. ප්‍රධානම කාරණය තමයි එයාලා නරක යාළුවෝ ආශ්‍රය කරනවා. ප්‍රධානම කාරණය තමයි ඇය බොරු කියනවා. මොනවා හරි දෙයක් ගැන කතා කරද්දී එයා නිතර බොරු කියනවා. ඉතින් එතකොට අපිට සමහරලාට යාව විශ්වාස කරන්න බෑ. We can't believe her. එතකොට ඔයා කියනවා ප්‍රධානම කාරණය තමයි ඇය බොරු කියනවා. The main reason is that she tells lies. The main reason is that she tells lies. ප්‍රධානම කාරණය තමයි ඇය බොරු කියනවා. සමහරව මේ වගේ අවස්ථාත් ඔයාලට මේ the main reason is that කියන phrase එක භාවිතා කරන්න වෙන්න පුළුවන්. එතකොට මෙහෙම කියන්න පුළුවන්. අපි හිතමුකෝ වගේ කම්පැනි එකේ ඉන්නවා සේවකයෝ පිරිසක්. එයාලා වෙලාවට වැඩ කරන්නේ නැහැ කියලා ඔයා එයාට අවවාද කරා. ඉතින් අවවාද කරන්න ප්‍රධානම හේතුව තමයි එයාලා වෙලාවට වැඩ කරන්නේ. The main reason is that they do not work on time. The main reason is that they do not කෙටි කරන්න පුළුවන් don't. The main reason is that they don't work on time. සමහරට ඔයාගේ කම්පැනි එකේ ඉන්නවා කෙනෙක් එයා දක්ෂයි හැබැයි ඒ වුණාට එයා අවංක නැහැ. එතකොට ඔයා එයාව කම්පැනි එකෙන් අයින් කරා. ඒකට ප්‍රධානම හේතුව තමයි ඔහු අවංක නැහැ. ඔහු අවංකයි නම් අපි කියන්නේ he is honest. He is honest. අවංක නැත්තම් is වලට not දාන්න පුළුවන්. is not කෙටි කරන්න පුළුවන් අපිට isn't කියලා. The main reason is that he isn't honest. ප්‍රධානම කාරණය තමයි ඔහු අවංක නැහැ. ප්‍රධානම කාරණය තමයි ලංකාවේ දේශපාලකයෝ මිනිස්සුන්ව රවටනවා. ප්‍රධානම කාරණය තමයි the main reason is that politicians of Sri Lanka cheat people. The main reason is that politicians of Sri Lankaවේ දේශපාලකයෝ cheat people. The main reason is that politicians of Sri Lanka cheat people. ප්‍රධානම කාරණය තමයි ඇය මාව විශ්වාස කරන්නේ. The main reason is that she doesn't believe me. she එක අපි නැහැ කියන අදහස ගන්න doesn't පාවිච්චි කරනවා. does සහ not කියන වචන දෙක කෙටි කරලා අපි doesn't පාවිච්චි කරනවා. එතකොට ඔයාලට කියන්න පුළුවන් the main reason is that she doesn't believe me. ප්‍රධානම කාරණය තමයි මට ප්‍රමාණවත් තරම් කාලයක් තිබුණේ නැහැ. ඔයාලට මොනවා හරි ව්‍යාපෘතියක් දුන්නා ඉවර කරන්න කියලා. හැබැයි ඒ ව්‍යාපෘතිය ඉවර කරන්න සාර්ථක විදිහට ඒක නිම කරන්න ඔයාලට ප්‍රමාණවත් කාලයක් තිබුණේ නැහැ. එතකොට ඔයා කියනවා ප්‍රධානම කාරණය තමයි මට ප්‍රමාණවත් කාලයක් තිබුණේ නැහැ. The main reason is that I did not have enough time. The main reason is that I did not have enough time. ප්‍රධානම කාරණය තමයි මට ප්‍රමාණවත් කාලයක් තිබුණේ නැහැ. ඕනම් ඔයාලට තව දෙයක් එකට එකතු කරන්න පුළුවන්. ප්‍රධානම කාරණය තමයි මට ප්‍රමාණවත් කාලයක් තිබුණේ නැහැ මේ ප්‍රොජෙක්ට් එක ඉවර කරන්න. මේ ව්‍යාපෘතිය ඉවර කරන්න මට ප්‍රමාණවත් කාලයක් තිබුණේ නැහැ. The main reason is that I didn't have enough time to complete this project.
The main reason is that I did not have enough time to complete this project. ප්‍රධානම කාරණය තමයි මට ප්‍රමාණවත් කාලයක් තිබුණේ නැහැ මේ ව්‍යාපෘතිය ඉවර කරන්න. ප්‍රධානම කාරණය තමයි එයාලා හොරකම් කරනවා. The main reason is that they steal. The main reason is that they steal. ප්‍රධානම කාරණය තමයි එයාලා නරක වචන පාවිතා කරනවා. The main reason is that they use bad words. එහෙම නැත්නම් filthy words කියලාත් අපිට කියන්න පුළුවන්. එහෙම නැත්නම් dirty words කියලා කියන්නත් පුළුවන්. The main reason is that they use bad words. නරක වචන තමයි යාලා භාවිතා කරන්නේ. The main reason is that they use bad words, dirty words, filthy words. ඔයගේ අදහස් ඔයාට කියන්න පුළුවන්. ප්‍රධානම කාරණය තමයි එයාලා අපිත් එක්ක ගනුදෙනු කරන්නේ නැහැ හරියට. එයාලා හරියට ගනුදෙනු කරන්නේ නැහැ. ගනුදෙනු කරනවා. සමහරට මුදල් එහෙම නිසි වෙලාවට ගෙවන්නේ නැහැ. ප්‍රධානම කාරණය තමයි ඒක. The main reason is that they do not deal with us properly. Properly කියන්නේ හරියට එහෙම නැත්නම් නිසි ආකාරව. The main reason is that they don't deal with us properly. ප්‍රධානම කාරණය තමයි එයාලා අපිත් එක්ක හරියට ගනුදෙනු කරන්නේ නැහැ. ඉතින් මේ the main reason is that කියන ප්‍රේස් එකත් එක්ක මම පැහැදිලි කරපු උදාහරණ ටික ඔයාට හොඳින් අවබෝධ කරගන්න පුළුවන් ඇති කියලා මම හිතනවා. ඒත් එක්කම මේ දේවල් මතක තියාගෙන හොඳින් පුහුණු වීම කරන්න අපි තවත් මේ වගේම ප්‍රායෝගික ප්‍රේස් එකක් එක්ක හම්බෙමු. So goodbye.